ඉතින් යාළුවනේ ඔන්න අදත් ආවා සුපිරි අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද මම මේ වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නේ මෙන්න මේ සිග්නල් ස්පීඩ් එක මදි එක. ඉතින් අද මං කතා කරනවා කොහොමද මෙන්න මේ සිග්නල් ස්පීඩ් එක වැඩි කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේක කරන්නේ පොඩින් පොඩි ඇප් එකක් හරහා. එහෙනම් ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඒ වගේම මතක් කරනවා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් ඇප් එක ඕපන් කරුවම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට පෙන්නන්නේ. ඉතින් මෙන්න මේ ඇප් එකේ නම තමයි Privado VPN කියන්නේ. ඉතින් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්න මේ ඇප් එකේ ලින්ක් එක දාලා තිනවා. ඉතින් ඔය කට්ටියට පුළුවන් එතනින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවෝ කට්ටියට පේනවා ඇති මෙතන sign up කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට අපේ ඊමේල් එක මෙන්න මෙතෙන්ට එන්ටර් කරන්න ඕනේ. ඉතින් මං මේ විදිහට මගේ ඊමේල් එක මෙතන ටයිප් කරගන්නවා. ඉතින් යාළුවනේ ඊමේල් එක මං මේ විදිහට ටයිප් කරගෙන පල්ලෙහා තියෙන next button එක උඩ ක්ලික් කරගත්තා. ඊට පස්සේ යාළුවනේ ඔයා දුන්න ඊමේල් එකට මෙන්න මේ ඇප් එක වෙරිෆයි කරගන්න අපිට මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ඊමේල් එකට පළවෙනියෙන්ම යන්න ඕනේ. හරි යාළුවනේ, ඉතින් ඔය කට්ටියට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔය කට්ටියට පල්ලෙහාන් පේනවා ඇති වෙරිෆයි now කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ තැනකට තමයි ඕපන් වෙන්නේ. මෙන්න මෙතන පල්ලෙහාන් තියෙන use the app කියන බටන් එක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඇප් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය කට්ටියට පල්ලෙහාන් පුළුවන් මෙන්න මෙතන තියෙන ඊතලය ක්ලික් කරලා කැමති රටක් ඔය කට්ටියට තෝරගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටියට පේන ඇති මෙන්න මේ විදිහට රටවල් ගොඩක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේ විදිහට UK country එක තෝරගන්නවා. එතන ඊට පස්සේ ලන්ඩන් කියලා තියෙනවා. අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරපුවම පර්මිෂන් දෙන්න වෙනවා ඕකේ කියලා. අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරන්න ඕනේ. ඉතින් මගේ මේ විදිහට කලින් කනෙක්ට් කරලා තියෙන හින්දා තමයි පෙන්වන්නේ නැත්තේ. ඉතින් ඔය කට්ටියට දැන් බලා ගන්න පුළුවන් අපේ VPN එක මෙන්න මේ විදිහට කනෙක්ට් වෙලා තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ මෙන්න මේ VPN එක ඔයා කනෙක්ට් කරගත්තාම ඔයාගේ සිග්නල් ස්පීඩ් එක මාරම විදිහට වැඩි වෙනවා. ඉතින් ඔයාට ආයෙත් මෙන්න මේ සිග්නල් ස්පීඩ් එක ගැන කරදර වෙන්න ඕනේ නැහැ. ඉතින් යාළුවනේ ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ ඔයාගේ සිග්නල් ස්පීඩ් එක දෙගුණයක් වැඩි කරගන්න පුළුවන් සුපිරිම සුපිරි ඇප් එකක් ගැන. ඉතින් මෙන්න මේකෙන් කිසිම ප්‍රයිවසි හානියක් වෙන්නෙත් නෑ. ඒ වගේම ඔයාගේ සිග්නල් ස්පීඩ් එකත් වැඩි කරනවා. එහෙනම් ඉතින් මතක් කරනවා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. මේ වගේ වටින වීඩියෝ ඉස්සරහටත් බලන්න. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.